දැත් පිරිසිදුව තබා ගැනීම බෝවුන රෝග වලින් ආරක්ෂා වීමට ඇති හොඳම පියවරයි ඩෙටෝල් වෙදින් මුදා ක්‍රීමක් අපි ඊයේ බැලුවා ඊයේ ආපු රෝගීන් 13 දෙනා මේ 13 දෙනා ගැන බැලුවොත් 4 දිනක් ඉතාලියේ ඉඳලා ඊළඟ එකේනා කටායවල ඉඳලා අපි කියන්නේ මේ රෝගීන් ඊයේ අඳුනා ගන්නට පුළුවන් වෙච්ච රෝගීන් දිහා බැලුවොත් මේ ආකාරයට බලාගෙනට එක්කෙනෙක් ඉංගලන්තේ ඉඳලා අපි කියන්නේ අනික් රෝගියා ඉන්දියාවේ ඉඳලා ආපු දෙදෙනෙක් රෝගීන් බවට පත් වුණා රෝගීන් ලෙස අපට හඳුනා ගන්න පුළුවන් වුණා ඒ වගේම තව අපිට දෙන්නේ හඳුනා ගන්න පුළුවන් වුණා ඊයේ 13න් ටුවරිස් ගයිඩ්ස් කියන්නේ මේ හැම වෙලේකම මේ මේ අපිට මේ රෝගීන් විදියට දැනට අති බහුතරයක් අපිට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ ඒක ඉතාලියෙන් ආපු අය එකෝ ඉන්දියාවෙන් ආපු අය එකෝ ඉංගලන්තෙන් ආපු අය එහෙමත් නැත්නම් ටුවරිස් ගයිඩ්ස්ලා විදියට ඉතාලම ළඟින් ඒ රටවල් වලින් ආපු අයත් එක්ක ඉතාලම ළඟින් කටයුතු කරපු අය ඒ නිසා තමයි දැනට රටම පොලිස් කර්ෆියු දාන එක වගේ දෙකට යන්නේ නැතුව යම් පියවර ගනිමින් ඉන්නේ මොකද එහෙම කළොත් මේ රටේ ජනතාවගේ ජනතාව වෙන අසරණ වීම ජන ජීවිතය පවත්වා ගැනීම රට පවත්වා ගැනීම සම්බන්ධයෙන් ඇතිවන ප්‍රායෝගික ගැටලු විශාල ප්‍රමාණයකට මුළු රටටම එහෙම තත්ත්වයක් ඇති වුණොත් සති දෙකක වගේ කාලයකදී විශාල අපහසුතාවයන් වලට මේ රටේ ජනතාව පත් වෙන ඉඩක් තියෙනවා ඒ නිසා තමයි මේවැනි පියවරවල් එකින් එක ගනිමින් සිටින්නේ ඒ වගේම ඒකට අපි දකින දේ තමයි බොහෝ වෙලාවට මේ රෝගීන් දැනට තවමත් වාර්තා වෙන්නේ යම් කිසි රටක ඉඳලා ඒ රෝගී තියෙන රටක ඉඳලා ලංකාවට ආපුවා ඒවා ඒ අය ශ්‍රී ලාංකික ජනතාව වෙන්නත් පුළුවන් විදේශීය රටවල ප්‍රතිභාගී තියෙන අය වෙන්නත් පුළුවන් කෙසේ වුණත් ඒ රෝගී තියෙන රටක ඉඳලා ආපු අය එහෙම නැත්නම් මෙහි ඉඳලා ගිහිල්ලා ඒ ඉන්දියාව වගේ රටවල අලුතෙන් ඉන්දියාවෙන් ආපු ඊයේ තමයි ඉන්දියාවෙන් ආපු දෙන්නේ ඉන්දියාවට ගිහිල්ලා ආපු දෙන්නේ රෝගීන් බවට තහවුරුනේ. ඒ වගේම අද දිනේදී දැනට රෝගීන් 8 දෙනෙක් වාර්තා වෙලා තියෙනවා. ඊයේ 41 දෙනෙක් රෝගීන් වාර්තා වුණා. ඒ 41 දෙනාට අමතරව තවත් 8 දෙනෙක් රෝගීන් අලුතෙන් වාර්තා වෙලා තියෙනවා රෝග තත්ත්වය විදියට රෝගීන් විදියට මේ පරීක්ෂණ වලදී හඳුනාගෙන තියෙනවා ඒ අයගෙන් දෙන්නේ ඉතාලියේ ඉඳලා ආවයි අද රෝගීන් බවට පත් වෙච්ච හඳුනාගත්ත එක්කෙනෙක් ඉන්දියාවේ අනික 3 දෙනාම එංගලන්තයේ පිරිසක් සමග හැසිරෙච්ච සංචාරක මග පෙන්වන්නවා ඉන්දියාවේ සිට ආපු පිරිසක් එක්ක එකට කටයුතු කරපු සංචාරක මග පෙන්වන්න. තව එක්කෙනෙක් ආය මේ තව දෙන්නෙක් ඒනුත් එක්කෙනෙක් ඉතාලියේ ඉඳලා ආපුවා. ඒ නිසා මේ දැනට බොහෝ වෙලාවට 95%ක්ම වගේ තවදුරටත් අපිට මේ රෝගීන් හඳුනා ගැනීමේදී අපට වාර්තා වෙන්නේ අපේ රට තුල පැතිරීමකට වඩා විදේශ රටකට ගිහිල්ලා ඉන්නවෝ එහෙම නැත්නම් විදේශ රටක සංචාරකයෙක් එක්ක ඉඳලා මග පෙන්වන්න විදිහට ඉන්නවා තමයි රෝගීන් විදියට හඳුනා ගැනීමට ලක්ලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒ තත්ත්වය නිසා රටේ ජනතාව වෙනුවෙන් මේ දැඩි ක්‍රියාමාර්ග වලට යන්නේ නැත්තේ මේ රටේ ජනතාවට තිබෙන ජනතාවගේ පැත්තෙන් හිතලා ඒ ජනතාව පත් වෙන අපහසුකම් වලින් ජනතාව මුදවා ගැනීම වෙනුවෙන් ඉතා දැඩි ක්‍රියාමාර්ග වලට යන්නේ නැතුව මේවා සම්බන්ධයෙන් විශේෂයෙන් විද්‍යාත්මකව අපි ඇනලයිස් කරලා බලලා කොයි ආකාරයේද කියලා බලමින් තමයි මේ කටයුතු කරගෙන යන්නේ. ඒ වගේම අපේ සෞඛ්‍ය අමාත්‍යාංශය මේ සඳහා නමුත් මෙවැනි තත්ත්වයකදී මේ සංඛ්‍යාව වැඩි වීමත් සමගම සෞඛ්‍ය අමාත්‍යාංශය සෞඛ්‍ය දෙපාර්තමේන්තුව විශාල පූර්ව සූදානමකට අපි සූදානම් වෙනවා. Breaking.lk